ආයිබෝන් කියලා පිළිගන්නවා අපි Newtech YouTube channel එකට. තාමත් ඔයාලා අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඉතින් මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ ඔයාලට ගොඩාක් වැදගත් වෙන දෙයක් ගැන. මොකක්ද කියලා කිව්වොත් දැන් ඔයාලා ගතින් photos නැති වෙනවා, photos delete වෙනවා. දැන් නොදැනුවත්ම photos delete වෙනවා ඔයාලා ගතින්. ඉතින් මේ photos නැති වෙච්ච delete වෙච්ච photos ගන්න විදිය තමයි මම අද කියලා දෙන්න යන්නේ. ඉතින් ඔයාලා මුලින්ම Play Store එකට යන්න. Play Store එකට ගිහිල්ලා search කරන්න disk digger කියලා. ඉතින් මේ disk digger කියන එක ඔයාලා search කරන්න නැත්නම් මම description එකේ මම දාන්න link එක ඔයාලට download කරගන්න පුළුවන්. දැන් download කරගන්න ඕනේ. මෙගාබයිට් දෙකක් වගේ තමයි ඔක වෙන්නේ. ඉතින් ඔයාලට ගොඩක් data යන්නෙත් නෑ ඔකට. ඉතින් ඔක බැලුවොත් 4.2 ස්ටාර් පොයින්ට් දීලා තිනවා, මිලියන 50ක් ඩවුන්ලෝඩ් කරලා තියෙනවා. ඉතින් මේ ගොඩක් හොඳ ඇප්ලිකේෂන් එකක්. දැන් ඕපන් කරන්න ඕන එතනට ගිහිල්ලා. ඕපන් එක දුන්නට පස්සේ කැමති නම් ඔයාලට ෆෝන් එක root කරලා ඔක පාවිච්චි කරන්න පුළුවන්. නැත්නම් unroot කරලා ඒ කියන්නේ සාමාන්‍ය විදිහට තියද්දි පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මගේ තාම root කරලා නැහැ. ඉතින් මම දෙන්නේ බේසික් එක තමයි මම දෙන්නේ. දැන් root කරලා තියෙනම් ඔයාලට කියන්නේ full recovery එක වට ගන්න පුළුවන්. ඊට පස්සේ allow දීලා ඉතින් මෙතන recovery එක දුන්නාට පස්සේ ඔයාලට delete වෙච්ච photos සේරම ටික පෙන්වනවා. මෙන්න මේක තමයි recovery එක නොබන්න ඕනේ. ඉතින් මේ තියෙන්නේ මගේ අතින් delete වෙච්ච photos ටිකක්. ඉතින් මේ සේරම ඔයාලගේ delete වෙච්ච photos ගණනට වැටලා ඔයාලට සේරම ටික පෙන්වනවා මෙතනින්. එතකොට මේක ඔයාලා download කරගන්න නම් ඔයාලට දැන් කැමති දේවල් ටික තියෙන්නේ. පස්සේ මෙතනින් ඔයාලා ඔය දෙක ටික් කරලා මේ recover කියන එක ඔබන්න. ඊට පස්සේ ඔයාලට save කරන්න ඕනේ phone එකේ නම් මේක ඔබලා කැමති file එකක් ඔයාලට දෙන්න. හරි දැන් අපි ෆයිල් එකම සේව් වුණා. ඉතින් අතට මෙච්චරයි. මම සඳුන් තාමත් ඔයාලා අපේ channel subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න.